You are warmly welcome to my channel English with Nuraj. අපි අද ඔයාලට කියා දෙන්න යන්නේ මේ පාඩමෙන් මට යමක් කරන්න පුළුවන්. පුළුවන් කියන අදහස ගන්න ඉතා සරල පාඩමක්. මේදී ඔබ කළ යුතු වන්නේ යම්කිසි පුද්ගලයෙක් සමග එම පුද්ගලයා එක්කෙනෙක් වුණත් ගොඩක් වුණත් can භාවිතා කරමින් can පුළුවන් කියන්න ගන්නවා can භාවිතා කරමින් ඊට පසු ක්‍රියාපදයක මූලික ස්වරූපය verb stem එක එහෙම නැත්නම් ක්‍රියා ධාතුව යොදමින් කොහොමද මට යමක් කරන්න පුළුවන් කියන අදහස ලබා ගන්න කියන එක තමයි මේ පාඩමෙන් කියා දෙන්නේ. ඊටම සරල පාඩමක්. මට පුළුවන් කියන අදහස හැමතිස්සෙම එන්නේ I can. ඔයාට පුළුවන් you can. අපිට පුළුවන් we can. ඒගොල්ලන්ට පුළුවන් they can. ඇයට පුළුවන් she can. ඔහුට පුළුවන් he can. ඌට පුළුවන් it can. අම්මට පුළුවන් mother can. තාත්තට පුළුවන් father can. මේකේ ඔබට පේනවා ඇති අපේ nouns එක. ඒ කියන්නේ අපි භාවිතා කරන නාම පදේ singular or plural. ඒක වචන ස්වරූපයෙන් වුණත් බහුවචන ස්වරූපයෙන් වුණත් අපි යොදන can එක වෙනස් වෙන්නේ නැහැ. can වලින් පස්සේ ඔබ භාවිත කළ යුතුයි. can වලින් පසු භාවිතා කළ යුතු වන්නේ ක්‍රියාපදයක මූලික ස්වරූපය කියලා මම කිව්වා. දැන් මට කියවන්න පුළුවන් නම් I can read. මට කතා කරන්න පුළුවන් නම් I can speak. මට නරඹන්න පුළුවන් නම් I can watch. මට නටන්න පුළුවන් නම් I can dance. මට පීනන්න පුළුවන් නම් I can swim. මට උයන්න පුළුවන් නම් I can cook. ඒ වගේම තමයි ඔයාට යමක් කරන්න පුළුවන් නම් ඔබලාට යමක් කරන්න පුළුවන් නම් ඔබට කතා කරන්න පුළුවන් you can. ඔයාට මේක කරන්න පුළුවන් you can do this. ඔයාට මේ පොත කියවන්න පුළුවන් you can read this book. ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඔයාට ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන් you can speak in English. ඔයාට භාෂා දෙකක් කතා කරන්න පුළුවන්. You can speak two languages. ඔයාට පුළුවන් මට කතා කරන්න. You can call me. ඔයාට පුළුවන් අද හවස එකෙන් පසු මට කතා කරන්න. You can call me after 1 o'clock. ඔයාට පුළුවන් මේ නෝට් එක ලියන්න. You can write this note. ඔයාට පුළුවන් මේ දැන්වීම කියවන්න. You can read this notice. ඔයාට පුළුවන් ඉංග්‍රීසියෙන් කතා කරන්න. You can speak in English. ඒ වගේම ඔබට පුළුවන් ඕනෑම පුද්ගලයෙක් තමමිනු මේ විදිහට කතා කරන්න. ඇයට පුළුවන් ලියන්න රචනා. She can write essays. ඇයට පුළුවන් ලියන්න රචනා. She can write essays. අපිට පුළුවන් මෙහිදී ඕනෑම නමක් භාවිතා කරනොත් can භාවිතා කරමින් ක්‍රියාපදයක පළවෙනි අවස්ථාව භාවිතා කරමින් වාක්‍ය ගොඩනගන්න. ඔබට පුළුවන් එදිනදා කතා කරන්න. ඇයට පුළුවන් පයින් යන්න ඉස්කෝලේට. ඇයට පුළුවන් නම් she can පයින් යනවට කියන ක්‍රියාපදය ගන්නවා walk. She can walk to school. ඇයට පුළුවන් ඉංග්‍රීසි ලියන්න. She can write English. එතකොට අපිට මෙන්න මේ වගේ අදහස් දෙන්න පුළුවන් කියන අදහස් දෙන්න ඕනම එකක් ඔබට පුළුවන් යම්කිසි පුද්ගලයෙක් දමමින් ඒ පුද්ගලයාට can පාවිච්චි කරමින් ක්‍රියාපදයක පළවෙනි ස්වරූපයේ යොදා ගැනීම. මෙහිදී ඔබ කළ යුතු වන්නේ can වලින් පසු ක්‍රියාපදයේ පළවෙනි ස්වරූපයේ යොදා ගැනීමයි.
මට පුළුවන් ඔයාව හෙට හම් වෙන්න. I can meet you tomorrow. I can meet you tomorrow. මට පුළුවන් පැලවලට වතුර දාන්න අවසට. මට පුළුවන් I can වතුර දානවා කියන ක්‍රියාපදය අපි කලින් වීඩියෝස් වල කිව්වා. I can water the plants in the evening. I can water the plants in the evening. මට පුළුවන් ඔයාව හමු වෙන්න. I can meet you. මට පුළුවන් ඔයාට මේක දෙන්න. I can give you this. මට පුළුවන් මේක දෙන්න. I can give you this. I can give you this. ඒ වගේම අපිට පුළුවන් ක්‍රිකට් සෙල්ලම් කරන්න. We can play cricket. අපිට පුළුවන් ක්‍රිකට් සෙල්ලම් කරන්න. අපිට පුළුවන් චිත්‍ර අඳින්න ලස්සනට. We can draw pictures beautifully. We can draw pictures beautifully. අපිට පුළුවන් ගොඩක් විනෝද වෙන්න. We can enjoy a lot. We can enjoy a lot. අපිට පුළුවන් ඉංග්‍රීසි ඉගෙන ගන්න පන්ති කාමරය තුල. අපිට පුළුවන් we can ඉගෙන ගන්න learn මොනවද ඉගෙන ගන්නේ? We can learn English in the classroom. අපිට පුළුවන් පන්ති කාමරය තුල ඉංග්‍රීසි කතා කරන්න. We can speak in English in the classroom. මෙන්න මේ විදිහට පුළුවන් අපිට පුළුවන් ඔයාට පුළුවන් ඒගොල්ලන්ට පුළුවන් ඇයට පුළුවන් වැඩි අදහස් ඔබට can භාවිතා කරමින් ඊට පසු ක්‍රියාපදයක පළවෙනි ස්වරූපය ඕනෑම ක්‍රියාපදයක පළවෙනි ස්වරූපය verb stem හෙවත් ක්‍රියා ධාතුව භාවිතා කරමින් ඕනෑම ආකාරයක අදහසක් දෙන්න පණිවිඩයක් දෙන්න. ඔබට පුළුවන් මගේ පසුගිය වීඩියෝස් වල තියෙනවා ක්‍රියාපද ගොඩක්. ඒ ක්‍රියාපද භාවිතා කරමින් මේ can එකෙන් පස්සේ ඔබට කියන්න ඕන ක්‍රියාපදය දමමින් ඉංග්‍රීසි කතා කරන්න. ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන්. ඔයාට පුළුවන් කියලා ගන්නවා you can කියලා ගන්නවා. ඔබට අවශ්‍ය ක්‍රියාපදය දානවා. ඔයාට පුළුවන් මට කෝල් කරන්න you can call me. මේ හවස නම් අපි කියනවා this evening. ඔයාලට පුළුවන් මේ වීඩියෝ නරඹන්න. You can watch this video. ඔයාගේ ගෙදර ඉඳන් at your home. You can watch this video at your home. ඔයාට පුළුවන් අපිට කෝල් කරන්න. You can call us. ඔබට පුළුවන් මෙන්න මේ විදිහට can භාවිතා කරමින් can වලින් පසු ක්‍රියාපදයේ මූලික ස්වරූපය භාවිතා කරමින් මේ වගේ වාක්‍ය හදලා හොඳින් පුහුණු වෙන්න. මම ඔබට ක්‍රියාපද ටිකක් මේ වීඩියෝ එකේ දාන්නම්. ඒ ක්‍රියාපද වලට මේ can දමමින් ඔබ භාවිතා කරන්න. මේක ඉතාමත් සරල පාඩමක් නිසා ඔබට පුළුවන් ඉක්මනින්ම පුහුණු වෙන්න. right. අද සුබුරුදු පරිදි එසේනම් මෙම වීඩියෝ එකෙන් සමුගන්නවා. අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්. Have a nice day.